Yeah. Kelvis. Yeah. Hey. The unstoppable beast. Yeah. Yeah. ආස කළ දේවල් ආස විදියට නෑ ලැබුණේ මට කවදාවත් පස හොයාගෙන ගිය මං ආදරේ අර්ථ නෑ ලැබුණේ මට තාමත් වෙලා විඩපත් නෑනේ වෙලාවක් වගකීම් වලට හිර වෙලා මං නෑ අවස්ථාවක් තිබ්බේ යන මගේ හීනට ඇතලා කවදාවත් යන්න යන්න ගිනක් වුණා මගේ හීන නෑ අතරියේ මගේ ඌව මගේ ගෙම කල්ල තොනි මගේ වටේ හිටපු විශ්වාස කරන්න ආයේ කවවත්ම එකෙක් දෙන්නෙක් හැරුණාම කියන්නේ හොඳ කවුරුත් මැරුණාම මේ ජීවිත කෙසේද තීරණය කරන්නේ නෑ වෙලාවක් අපි යන අම හැරුණාම බැඳීමක් තියෙන්නේ කොහෙද අපිව රකින්න අපිව දකින්න අනාගතේ අපේ හදලා තනලා පාර තනුවා පුතේ උඩට නගින අම්මේ ආයේ වඳිනම් නෑ කරන්නේ වැරදි කරපු පරණ මකල දැම්මා ඒ කාල කණි අතීතේ මගේ හීන මරණ දැන් ඉන්නේ ලස්සන ජීවිතේක වැරදි කරලා මකන්න බැරි නෑ මං යන්නේ හැරිලා ඒ මඩ වලට ආයේ මතේ ජීවිතේ නම් ඇති බාධක මැදින් ආව නැගිටලා කඩගෙන බැමි සරසන්නම් මගේ නම රනින් ගොඩකුන් හැලුනේ ගෙමෙදි මගින් එකයි දෙන්න හිටියේ ඔව් මගේ ළඟින් මොනද ලැබීම් මොනද නොලැබීම් තේරුණා මගදී චරිත මගදී රැවටුවා මව පෙන්නලා හඳ නොදන්න කාලෙදි මං යන පාරෙදි දැම්ම වෙට්ටු මාව වැටෙන්න නෑ නවතින්න නෑ ගහන වගේම වටපිටාවට දැනෙන්න අසමත් වුණ තැන් වලින් ඉගෙන ගත්තා ගොඩක් දේවල් මේ ගැලපෙන වචනයක් ගාන්නේ කොල්ලන්ගේ හිත් නිවෙයි බං. උත්සාහය අවසානයේ සාර්ථකත්වය මග පෙනෙයි බං. අලලා දාන්න එපා කිසිම දෙයක් ඈත් වුණාමයි වටින්නේ බං. මගින් හැරෙන්න නෙවෙයි ආවේ ඉස්සිලා දිලිසෙන්න. කෝමාව කපපු මාව හලපු චරිත මෙහෙට එන්න. ගිනි ගන්න ටිකයි තියන්නේ මං සෙල්ලම ඇවිලෙන්න. ඝන කැලවක උනත් හැදිලා ලෝකෙට ලස්සනට පිපෙන්න. රිදෙන්න කියන්නේ වචන කඩන් යන පපු මැදින් විදගෙන එකයි විශේෂත්වය. අනිතුන්ට වඩා මාව කැපිලා පේන. ඉබේම නෙවෙයි මෙතනට ආවේ අතරලා හැමදේම. මොලේ වට කැරකුනේ අම්මා කිව්ව වචන හැම වෙලේම. සිත්තමක් උනේ මං විසින් මං හදාගත්ත චිත්‍රයක. අපි හැමෝටම ඇති අපි විසින් ඇඳ ගන්න චිත්‍ර දිස්නෙට. කවදාවත් අතරින්න එපා ඒ චිත්‍ර ගින්නෙන් දැවෙන්නට. කවදාරි දිය ඒ හීන හැබෑ වෙන දිනක් එන. Yeah. Don't miss the chance. The unstoppable beast.